තොරතුරු ගණනාවක් තියෙන ෂෙයා කරන්න මේ වීඩියෝ එකේ ඒ ෂෙයා කරන්න මොහොතකට කලින් මෙන්න මේ ටිප් එක මම දෙන්නම් තප්පර කිහිපයකින් ඇලෙක්සැන්ඩර් එල්ට්‍රිගන් ප්‍රොමිනන්ට් ට්‍රේඩර් කෙනෙක් වගේම ට්‍රේඩින් ගුරුවරයෙක් කියපු මෙන්න මේ කෝට් එක ගොඩක් දෙනා කමියුනිටි එකේ සඳහන් කරනවා ඩේ ට්‍රේඩින් ගැන පොඩ්ඩක් හරි කියාගෙන යන්න කියලා හැම වීඩියෝ එකේම ඒ නිසා මෙන්න මේ කෝට් එක මම කියන්නම් ඔයාගේ ඩේ ට්‍රේඩින් වලට උදව් වේවි. The goal of a successful trader is to make the best trades. Money is secondary. මගේ ඩේ ට්‍රේඩින් වීඩියෝස් වල සහ Patreon එකේ මම නිරන්තරයෙන් කියන දෙයක් තමයි සල්ලි එක්ස්පෙක්ට් කරගෙන මේ වැඩේට එන්න එපා. ඉස්සෙල්ලම ස්කිල් එක ග්‍රෝ කරන්න බලාපොරොත්තු වෙන්න. Patreon එකට આવත් එන්න ස්කිල් එක ග්‍රෝ කරන්න. ගොඩාක් දෙනා එන්නේ මනි ෆෝකස් එක නැති වෙන සල්ලි ප්‍රමාණය ස්ටොප් ලොස් එක තමයි තනිකර ඔළුවේ තියෙන්නේ. එහෙම වුණා ගමන් ඔයාගේ ට්‍රේඩින් ඩිසිෂන්ස් වෙනස් වෙනවා. ට්‍රේඩින් ඩිසිෂන්ස් වර්ධිනවා. මේක මතක තියාගන්න මේක ඩේ ට්‍රේඩර්ත් එක්ක ලෙස දාලායි ස්විං ට්‍රේඩර්ත් එක්ක ලෙස දාලායි මේ ක්‍රිප්ටෝ කමියුනිටි එකේ මේ වීඩියෝස් අහන මෙතනට ඇවිල්ලා ඉන්න YouTube කමියුනිටි එකේ හැම දෙනාම මෙතනට ආවේ බයි කරලා සෙල් කරලා හය ලෝ amount එකකින් බයි කරලා high amount එකකින් sell කරලා profit එක ගන්න. ඒකනේ ඔයගොල්ලෝ ආවේ. එතකොට ඒ ආව හැම දිනකටම මේ කතන්දරය අදාළයි. ඒවා ඉස්සෙල්ලාම මේ buy low sell high concept එක ඉගෙන ගන්න. ඒක skill එකක් විදිහට grow කරගන්න. ඒක සම්භාවිතාවක් විදිහට වැඩි winning chance එකක් create කරගන්න පුළුවන් skill එකක් grow කරගන්න. සල්ලි by product එකක්. එතකොට ඉස්සෙල්ලා ඔයා සල්ලි earn කරන්න බලාපොරොත්තු වෙන આવොත් ඔයා ස්කිල් එක පැත්තට තියෙන ફોකස් එක නැති වෙනවා. ඊට පස්සේ සල්ලිත් නැහැ ස්කිල් එකත් නැහැ දෙකම නැති වෙනවා. හැබැයි ස්කිල් එක ફોකස් කරලා આવොත් එතකොට අනිවාර්යයෙන්ම ස්කිල් එක grow වෙනවා. හැබැයි ස්කිල් එක grow වෙනවා කියන්නේ by product එකක් විදිහට සල්ලි grow වෙනවා. Patreon අපේ ගෲප් එකේ පවා මම නිරන්තරයෙන් උත්සාහ කරන්නේ ඒ ප්‍රින්සිපල් එක උගන්වන්න. මේකේ සල්ලි නෙමෙයි ફોකස් එක ස්කිල් එක විය යුතුයි. මේක කාලයක් කරගෙන යනකොට ඔයාට මේ දැනුම ලැබෙනවා, ස්කිල් එක ලැබෙනවා, ස්කිල් එක කන්සිස්ටන්ට්ලි ප්‍රොෆිට් කරන්න පුළුවන් ලෙවල් එකට ග්‍රෝ වෙනවා. ඒ ලෙවල් එකේ දැනුමක් ඔයාට ඉන්ටර්නැෂනල් ස්ටෑන්ඩඩ් ලෙවල් එකේ දැනුමක් දෙන්න තමයි අපි මේ Patreon ගෲප් එක ක්‍රියේට් කරේ. ඉතින් ඒ නිසා මේ ගමන හෙමින් නමුත් ස්ථාවරව යන එකයි වැදගත්. හයියෙන් ගිහිල්ලා ඔළුව අප්පගෙන වැටිලා මැරෙන එක නෙවෙයි වැදගත්. ඒ නිසා මේක අපි ස්ලෝ ඇන්ඩ් ස්ටෙඩි මේක මැරතන් එකක්. මේක 100 මීටර්ස් නැත්නම් 80 මීටර්ස් ස්ප්‍රින්ට් එකක් නෙවෙයි. මේ මැරතන් එකේ කන්සිස්ටන්ට්ලි තව රේස් එක අවසන් වෙනකන් දුවන්න ඕනේ. ඒ නිසා ඒ ගමන යන්න සූදානම් නම් ලින්ක් එක තියෙනවා YouTube වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ. ක්‍රිප්ටෝ කමියුනිටි එකට මෙන්න මේ ආටිකල් එක මාර වැදගත්. මේක best bitcoin wallet 2023 how to choose crypto wallets guide එකක් මේක. මේක මම link එක share කරන්නම් පහළ ඔයාලට හොයාගන්න පුළුවන් description box එකේ. මේක දීර්ඝ ආටිකල් එකක්. එතකොට crypto wallet types සහ popular crypto wallets ආදී වශයෙන් ලොකු recommendation එකක් තියෙනවා. මේක ස්ටඩි කරන්න අමතක කරන්න එපා. මේක බලන්න ඔයාලට හරි වැදගත්. ගොඩක් දෙනා ප්‍රශ්නත් අහන හොඳ wallet එක online wallet එක මොකද්ද? hardware wallet එක මොකද්ද? මෙතන ඔය සියල්ලට උත්තර තියෙන බව මතක තියාගන්න. පෙරලාරි මේක මට ඇඩ් කරන්න අමතක වුණොත් කමෙන්ට් එකක් දාන්න. මම ගාව link එක තියෙනවා මම ඇඩ් කරන්නම්. එඩා වලට එනවා අපි එඩා chart එක බලන්න. එඩා ලස්සන රිවර්සල් එකක් නැත්නම් ඊයේ price එක crash වුණා. ඊයේ අර කලබලෙත් එක්කම මේ කලබලට හේතුව දන්න මේ කලබලය තමයි ඊයේ crypto price drop වුණේ ඇයිද කියන එක. මේකට ගොඩක්ම හේතු වුණේ curve finance hack කිරීමක් සිදු වුණා මිලියන. ඊට පස්සේ curve founder මේ ඉන්න picture එකේ මිහායිල් ඉගරෝව් ගේ ඉන්වෙස්ට්මන්ට් එක 168 මිලියන් පොසිෂන් එකක් තියෙනවා කර්ව් ටෝකන්ස් වලින්. මේක ලික්විඩේට් වීමේ අවදානමක් ආවා. දැනටත් ඒ අවදානම තියෙනවා. යම් හේකින් මේ 168 මිලියන් කර්ව් ස්ටෑෂ් එක ලික්විඩේට් වුණොත් මේක කර්ව් ෆයිනෑන්ස් වලට විතරක් නෙවෙයි කනෙක්ටඩ් අනිත් DeFi protocols වලටත් negatively impact වෙනවා. ඒ රිස්ක් එක දැනටත් තියෙනවා. මේක කතන්දර නිසා තමයි මේ මාකට් එක පහළට වැටුනේ. මේ දින ඊදසේ Coindesk के वार्ताव Bitcoin lingers near 29,000 as investors mull latest industry boost CRV sinks 12.5 මේක තමයි ඒකට හේතුනේ. නමුත් දැන් විශ්වාසය ගොඩනැගීමෙන් තහවුරු වෙමින් යනවා. හැබැයි ඒකේ වෙතත් overall volume සම්බන්ධයෙන් තාමත් issue එකක් තියෙනවා. මම පෙන්නන්න මෙන්න මේ වාර්තාව Bitcoin's trading volumes is consistent radical change here. Here's what to expect කියන එකේ මේකේ drastic drop එකක් Bitcoin trading volumes වල spot market එකේ මේක
මේක එකතකට ගුඩ් නිවුස් එකක්. හැබැයි මේක සම්බන්ධයෙන් වොරි එකක් මාකට් එකේ තියෙනවා. දැන් මේ කතාව පෙන්නන ක්‍රිප්ටෝ කෝන් දාපු මේ chart එක බලන්න. මේකේ කියන්නේ ජනවරි මේ අවුරුද්දේ ඉඳලා මේ blue line එක මේක bitcoin price එක, මේ yellow line එක තමයි bitcoin trading volume එක. වොලියම් එක 2023 ජනවරි පීක් වුණා. එතන ඉඳලා drastic drop අප්‍රේල් මාසේ බලන්න මේ massive drop එකක් සහ දැනටත් consistently declining. ඉතින් මේ වෙලාව ස්පොට් මාකට් එකේ වොලියම් එක. එතකොට ක්‍රිප්ටෝ කොන් කියනවා bitcoin's trading volume since January of this year we have observed radical changes in the structure of bitcoin trading volume. These changes might herald a new era of low volatility in the cryptocurrency market. මේක නිසාම cryptocurrency market එකේ low volatility එකක් හැකි. මේකට හේතුව ක්‍රිප්ටෝ බිට්කොයින් ස්පොට් වොලියම් එක සහ ඩෙරිවටිව්ස් මාකට් එකේ වොලියම් එක අතර තිබ්බ රේෂියෝ එක 35 සිට 106 දක්වා ඩ්‍රොප් වුණා. ඒ කියන්නේ 29ක ස්පොට් ට්‍රේඩින් වොලියම් එක ඩෙරිවටිව් ට්‍රේඩින් වලට සාපේක්ෂව ඩ්‍රොප් වුණ බව. ඒතර මේකෙන් පේන්නේ බිට්කොයින් ගන්න අය ගන්නේ බයි කරන්නේ සෙල් කරන්න නෙවෙයි හෝල් කරන්න බව ස්පොට් මාකට් එකේ මේ වොලියම් ඩ්‍රොප් එකත් එක්ක පැහැදිලි වෙනවා. මේ chart එක බලන්න. මේකට කියන්නේ binary CDD chart කියලා. මේකේ පෙන්වන්නේ මේ දකුණු පැත්තේ bottom එකේ වට පේනවා මේ නිල් පාට රවුමක් දාලා මේ crypto count logo එක ගාව. ඒ පෙන්වන්නේ volume එකේ trading volume එකේ කිසිම ගතියක් පේන්නේ නැහැ. drop වෙන පුංචි volume curve එකක් line එකක් පේන්නේ. මේකට හේතුව තමයි active sales long term holders ලගේ bitcoin long term holders ලගේ active trades වල කිසිම significant change එකක් active trade වීමක් සිද්ධ වෙලා නැහැ. මේ පහළ තියෙන orange candles පේනවා. ඒ හරියට සම්පූර්ණ හිස්. ඒ කියන්නේ long term holders ලා actively market එකේ bitcoin trade කරන්නේ නැහැ. ඒගොල්ලෝ hold කරන් ඉන්නේ. ඒ වගේම මේ chart එක මම දැන් පෙන්වනවා. මට මතකයි 7 day simple moving average bitcoin all exchange trading volume එක ඔයාලට පේනවා මේ රතු බබල් එක හරියටම මැද්දේ උඩ ඒක ඉඳලා ඊතලයක් ගහලා තිනවා මේ තවත් පහළ රතු බබල් එකක් දකුණු පැත්තේ කෙළවරේ. ඒ මේ උඩ බබල් එක ඇවිල්ලා මාර්තු 2.5 මිලියන් bitcoin මාර්තු මාසේ trading volume එක. එතකොට ජූලි වෙනකොට මේ ඊයෙන් අවරස්තන් වෙච්ච මාසේ වෙනකොට ඒක 600,000 bitcoin වෙලා තිනවා. 2.5 මිලියන් ඉඳලා 0.6 මිලියන් දක්වා drop වෙලා 75% decline එකක් මාර්ච් to ජුලයි මාර්ච් ඒප්‍රිල් මේ ජූන් ජුලයි මාස පහක කාලයක් ඇතුළත. ඉතින් මේ සියල්ල පෙන්ලා ක්‍රිප්ටෝ කෝන් කියන්නේ මේ සම්බන්ධයෙන් අපි කලබල විය යුතුද කියලා. මේක යම් ආකාරයක පොසිටිව් නිවුස් එකක් මාකට් එකේ මේ ලෝ වොලියම්ස් වලට වැටෙනවා ලෙවල්ස් වලට වැටෙනවා කියන්නේ ලික්විඩිටි අඩුවීමක්. ඒ වගේම ස්පොට් වොලියම් මේ වගේ රිඩක්ෂන් එකක් සිද්ධ වුණාම ලික්විඩිටි ඩ්‍රොප් වෙනවා. වගේම මේක ඉන්ක්‍රීස් ඩිමාන්ඩ් එක ඉන්ක්‍රීස් වීමේ ප්‍රවණතාවයක් පෙන්වනවා. එහෙම නොතින් ප්‍රයිස් එක ඉහළ යා හැකි. මේක සුබවාදීව ගත යුත්තක් බව තමයි ක්‍රිප්ටෝ කෝන්ගේ අදහස. එතනින් නැවත ඒඩා chart එකට එනවා නම් ඒඩා ප්‍රයිස් එක රිකවර් වෙනවා. වගේම මේ අලුත් daily candle එකක් green candle එකක් හැදෙමින් තියෙනවා. ඒඩා සම්බන්ධයෙන් කතාවක් ගියා. ඒක තමයි ඒඩා එක කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක් කිව්වා මේක එක්කෙනෙක් නෙමෙයි කීප දෙනෙක් මේ Twitter එකේ මේක කිව්වේ ghost chain එකක් කියලා. සාමාන්‍යයෙන් ghost chain එකක් විදිහට හඳුන්වන්නේ මුකුත් activity සිද්ධ නොවන ඔහේ තියෙන crypto chain එකට network එකට තමයි ghost chain කියන්නේ. මේ සම්බන්ධයෙන් චාල්ස් හොස්කින්සන් Cardano founder response කරා. ඒකේ යාගේ පිළිතුරු උනේ හිනාවක්. ඒකට උසුලුද කියන්නේ ඒක නිකන් සමච්චලයට හිනා වුණා. ඒකට උත්තරයක් විදිහට විතරක් නෙවෙයි Twitter එකේ මෙන්න මේ post එක දැම්මා. ghost chain gonna ghost කියලා මේ ghost කෙනෙක්ගේ මෙන්න මේ කාටුන් වීඩියෝ ක්ලිප් එක post කරා චාල්ස් හොස්කින්සන්. post කළා චාල්ස් හොස්කින්සන් මේ ටැප් ටූල්ස් ගේ කන්ටෙන්ට් එක මේ පෝස්ට් එකත් ෂෙයා කරා. ඒකේ ටැප් ටූල්ස් කියනවා මේ ගෝස්ට් චේන් කියන්නේ මිත් එකක්. මේක ඩිබන්ක් කරන්න ඕන. මේක විනාශ කරලා දාන්න ඕන මේ ගෝස්ට් චේන් කතාව කියලා. Cardano network එක සම්බන්ධව තාම පොසිටිව් කාරණා කීපයක් ෂෙයා කරා. එකක් තමයි
මේ වෙනකොට network එක process කරලා තිනවා 72.5 million transactions network එකේ මේ හැම එකක්ම unique transactions බව සඳහන් වෙනවා. ඒ වගේම Cardano is also home to over 8.6 million native assets. Well, that is not a figure you'd associate with Ghost chain. මේ Ghost chain එකක් නම් මෙවැනි higher numbers 8.6 million native assets තිබිය නොහැකි බව තමයි tap tools ගේ අදහස. ඒ වගේම total value locked in Cardano isn't static, it is growing exponentially. මේ වෙනකොට TVL එක 185 million US dollars බව සඳහන් වෙනවා. Ghost chain narrative එක එයින්ම බිඳ වැටෙන බව තමයි tap tools ගේ අදහස. ඒ වගේම තව තියෙනවා there are over 4.2 million ADA wallets in existence and growing every day. ඒතකොට Ghost chain එකක් නම් මිලියන 4.72ක wallets සහ මේක දිනෙන් දින වැඩි දියුණු වන නම්බර් එකක් බවට පත් වෙන්නේ කොහොමද කියන එක ඊට වඩා මීට වඩා තියෙන ස්ට්‍රෙන්ත් එක තමයි Cardano community එක. community එකක් විදිහට Cardano ලෝකේ පුරා grow වෙන Cardano strong community එකක් ඉන්නවා. ඉතින් මේක නිසා මේ ghost කතාව මිත්‍යාවක් බොරුවක් බව තමයි Taproot ගේ අදහස. ඒ කතාවම ෂෙයා කරනවා චාල්ස් හොස්කින්සන්. Cardano දිනෙන් දින දියුණු වෙන ස්ට්‍රෝංග ක්‍රිප්ටෝ ඉකෝසිස්ටම් එකක්. මේක ගෝස්ට් චේන් එකක් නොවන බව සඳහන් කරමි. එන්න අනිත් වීඩියෝ ඉදිරි තොරතුරු ටික බලමු.